බුදුරජාණන් වහන්සේ මේ නිරේගෙන දැක්කා. උන්වහන්සේ මේ දැක්කේ නිකන් ඇස් දෙකින් නෙමෙයි. නිකන් ඇස් දෙකින් පේන්නේ නැහැ. උන්වහන්සේ මේ දේ දැක්කේ දිවස් නුවණින්. ඒකට කියන්නේ චුතූපපාත ඥානය කියලා. හතරවෙනි ධ්‍යානෙ දක්වා හිත දියුණු කළා. උන්වහන්සේට පුළුවන් වුණා මේ සත්‍යයන් චුත වෙනවා. උපදිනව දකින්ට. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඊළඟට මහණෙනි මේ සත්‍යය ඉන්නවා කයින් දුසිරිත කරන. කය මුල් කරගෙන 3 ආකාරයකින් දුසිරිත කරනවා. වචනේ මුල් කරගෙන 4 ආකාරයකින් වර්ධේ හැසිරෙනවා. ඊළඟට හිතෙන් අධර්මයේ දෙනවා 3 ආකාරයකින්. ඊට පස්සේ ආර්යයන් වහන්සේලාට ගරහනවා, ආර්ය ධර්මයට ගරහනවා. ඔන්න පෞරස් කරගෙන මරණින් මත්තේ ඔන්න යනවා නිරේනි. නිරිසත්‍යය විල්ලා අල්ලගෙන එක්කන් යනවා. අදගෙන ගියන් පස්සේ දැන් මෙයාට කර්මය පේනවා. දැන් තමන් කරපු කර්මය තමන්ට පේනවා. ඔන්න එක්කගෙන යනවා යම රජුරුව ළඟට. බුදුරජාණන් වහන්සේ වදාලා ඉතින් මහණෙනි එතනදී යම රජුරුව මෙයාගෙන් ප්‍රශ්න කරනවා. එම්බා පුරුෂය ඔබ මනුස්ස ලෝකේ ඉඳිද්දි දැක්කේ නැද්ද? පළවෙනි දේව දූතයා. අනේ දැක්කේ නෑ. ඔබ දැක්කේ නැද්ද ඉපදිච්ච දරුවෝ ඉන්නවා මල මුත්‍රා ගොඩේ වැටිලා මුණින් අතට උඩු අතට හැරිලා? චූටි දරුවෝ දැක්කේ නැද්ද ඔබ? අහනකට කියනවා ස්වාමීනි දැක්කා. ඉතින් ඔබට හිතුන්නේ නැද්ද ওই විදියටයි මමත් ඉපදුනේ? ඉපදින ස්වභාවයෙන් යුක්තවනේ මම හිටියේ. මං මේ විදියට නිපදුනේ. එහෙනම් ආයෙත් මට උපදින්න සිද්ධ වෙනව නේද? ඒ නිසා මම මේ වැරදි වැඩ කිරියලා නවත්තලා මම ඉක්මනට ධර්මයේ හැසිරෙන්න ඕනේ කියලා ඔබට හිතුන්නේ නැද්ද? දැන් යාට කර්මේ පේනවනේ මග අරින්න බෑ දැන්. ඒ කියනවා අනේ ස්වාමීනි මට බැරුව ගියා. මම ප්‍රමාද වුණා. එතකොට යමරජුරෝ කියනවා එම්බා පුරුෂය උඹට හොද කරන්නයි බැරුව ගියේ. උඹ ප්‍රමාද වුණා. උඹ ප්‍රමාද වෙච්ච නිසා කරන්න දෙයක් නැහැ. ඔය කර්මය නුඹේ මව් විසින් කරපු එකක් නොවේ. ඔය කර්මය නුඹේ පියා විසින් කරපු එකකුත් නොවේ. ඔය කර්මය නුඹේ නෑදෑයන් කරපු එකකුත් නෙවෙයි. ඔය කර්මය නුඹේ සහෝදරයෙක් සහෝදරියක් විසින් කළාත් නොවේ. ඔය කර්මය නුඹේ යාළු මිත්‍රයෙක් කළාත් නෙමෙයි. ඔය කර්මය ශ්‍රමණ බ්‍රාහ්මණයෙක් කළාත් නෙමෙයි. දෙවි කෙනෙක් කළාත් නෙමෙයි. ඔය කර්මය නුඹ විසින්ම කරගත්තු එකක්. දැන් ඉතින් Tamanටම විදවන්න තියෙන්නේ. බලන්න මේකෙන් එකක් පේනවා මේ යමරජ්ජුරුව කියන එක්කෙනා මේ නිරේ ඉන්න එක්කෙනා සිහිපත් කරනවා. ඒ කියන්නේ ආවට ගියාට එකපාරටම නිරේදි දුක් විඳවන්න හරිගස්සන්නේ නැහැ. ඉතින් අර යමරජ්ජුරුව නිස්සබ්ද වෙච්ච ගමන් ඉස්සෙල්ලාම අර නිර්පාලකයෝ මොකද කරන්නේ අරගෙන ගිහිල්ලා මෙයා ඉස්සෙල්ලා අරගෙන ගිහිල්ලා මෙහෙම මුණින් අතට දානවා. දාලා ගිනිගත්තු යකඩ උලක් වම් අතේ ගහනවා. ගිනිගත්තු යකඩ උලක් දකුණු අතේ ගහනවා. ගිනිගත්තු යකඩ උලක් වම් කකුලට ගහනවා. ගිනිගත්තු යකඩ උලක් දකුණු කකුලට ගහනවා. ගිනිගත්තු යකඩ උලක් පපුවට අයින්නවා. ඊට පස්සේ ආ දඟල ඉන්නවා. කර්මයේ අවසන් වෙනකන්. මැරෙන්නේ නැහැ. ඊට පස්සේ මොකද කරන්නේ? ආයෙත් ඇදලා ගන්නවා. අරගෙන මොකද කරන්නේ? පොරවක් අරගෙන අතපය කපන්න ගන්නවා. පොරවෙන්. කපනකට ඒ කැක්කුමෙන් එයා දුක් විඳලා ඒක විරුණාට පස්සේ ආයෙමත් තියවද එක්කෙනෙක් නෙමෙයි මේ කරන්නේ යම එක ගොඩේ ගොඩාක් ඉන්නවා. ඊරස් ඔක්කොම අරගෙන දැන් රත් වෙච්ච යකඩ පොළවක් තියෙනවා. යකඩ පොළවේ මේගොල්ලන් ඔක්කොම දිගා දිනවා. අරල යකඩ කරත්ත වල යම රජ්ජුරු නෙමෙයි අර යම නිරපාලකයෝ පිරිස අර රත් වෙච්ච රෝද තියෙන යකඩ කරත්ත වලින් මේගොල්ලන්ගේ ඇඟ උඩින් එහාට මෙහාට යනවා. යනකොට ඒකෙන් විශාල වශයෙන් දුක් විඳලා වේදනාව විඳලා කෑ ගහලා ඉවර වෙන්නේ නැහැ. ඊට පස්සේ මොකද කරන්නේ? ගිනි අඟුරු පර්වතයක් තියෙනවා. කසෙන් ගගහ ගිනි අඟුරු පර්වතයට නග්ගෝනවා. නග්ගෝලා ඉවර වෙලා ඒ කන්දින් තල්ලු කරනවා. මෙයා වැටෙනවා ගිල්ල විශාල මුට්ටියකට. ඒකට කියන්නේ මොකද්ද? ලෝහ කුඹ. විශාල කලයකට වැටෙනවා. ඒ කලයේ ඇතුළේ තියෙන ලෝදිය. සෝ තත්ත පේනු දේහකං පච්චති.
ඒකට වැටුණාට පස්සේ ශරීරය මොකද වෙන්නේ? පෙන ගොඩක් බවට පත්වලා ඒ පෙන ගොඩ උඩ යනවා යට යනවා අරකින් තැම්බි තැම්බි. එතකොට මේ මැරෙන්නේ නැහැ. ඒ කාලේ අවසන් වෙනකන්. ඊට පස්සේ මොකද කරන්නේ? ඒකෙන් ඊට පස්සේ කොකු දාලා ඇදලා ගන්නවා එයාව. ඇදලා අරගෙන වීසි කරනවා තව හෝල් එකකට. ඒක ඔන්න විස්තර කරනවා. ඒකට වැටිච්ච ගමන් ඒකට කියන්නේ මහා නිරේ කියලා. මහා නිරේ ගැන බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මෙහෙම. යටට තියෙන්නේ තනීකරම යකඩෙන් බිම. යකඩ බිම. බිත්ති හතරක් තියෙනවා යකඩ බිත්ති හතරක්. වහලෙත් යකඩ. මහා නිරේට දැන් මෙයා උපදිනවා. මේ එක්කෙනෙක් නෙමෙයිනේ දැන් කෝටි ගණක් ඉන්නවා. එතකොට මේගොල්ලන්ට පේනවා ඈත දැන් විශාල එකක් ඈත පේනවා ඔන්න නැගෙනහිර පැත්තෙන් දොරක් ඇරෙනවා. දොරක් ඇරෙන එකටම මොකද වෙන්නේ? මේගොල්ලෝ හිතුවේ ඉතින් යන්න. නමුත් මේ දොරෙන් එනවා ගිනි ජාලාවක්. මේ අය මොකද කළේ? ගිනි ජාලාව කාගෙන ඒ දොරෙන් යන්න දුවනවා. දුවනකට මොකද වෙන්නේ? අර ගින්නට හැම පිච්චෙනවා. සිවිය පිච්චෙනවා. මස් පිච්චෙනවා. පිච්චිලා ඇට කටු වලින් දුන් දාන්න පටන් ගන්නවා කියලා තියෙනවා. එහෙම දුවනකට දුවලා දොර ළඟට එනකොටම දොර වැහෙනවා. වැහෙනකොට පේනවා ඔන්න ඇරිලා තියෙනවා දොර. බටහිර පැත්තේ දොර. දැන් මේගොල්ලෝ මොකද කරන්නේ? ආයෙමත් රංචුව පිටින් කෑ ගහගෙන දුවනවා බටහිර පැත්තේ දොරටුව ළඟට. බටහිර පැත්තේ දොරටුව ළඟට දුවනකොට මොකද වෙන්නේ? අර විදිහටම හැම පිච්චෙනවා. නහරවල් පිච්චෙනවා. මස් පිච්චෙනවා. ඇට කටු වලින් දුන් දානවා. ආයේ දුවගෙන යනකොට මොකද වෙන්නේ? ඒ දොරටුව ළඟට යනකොටම දොරටුව වැහෙනවා. ඉතින් මේ කියන්නේ මේ දවසින් දෙකකින් වෙන එකක් නෙමෙයි. අවුරුදු දහස් ගණන් දුවන්න ඕනේ. ඔන්න දැන් ගිනිදල් කාගෙන දුන් දදා ශරීරයෙන් දුවනවා. දුවපු ගමන් ඒ දොරටුව වැහෙන්නේ නැහැ. ඇරිලා තියෙන්නේ. ඒ දොරටුව මෙයා එළියට වීසි වෙනවා. එළියට වීසිලා වැටෙනවා විශාල අසූචි වලකට. ඒකේ ඉන්නවා කියනවා ඉන්දි කටු වගේ තියෙන මේ පණුව జాතියක්. ඒතර වෙයා වැටිච්ච ගමන් මොකද කරන්නේ? අර පණුව මුළු ඇඟම වහ ගන්නවා. වහගෙන ඇස් හිල් කර ගන්නවා, නහ හිල් කරනවා, කට හිල් කරනවා, අතපය හිල් කර කර සම්පූර්ණ ඇට මිදුළු වලට විදලා ඉස්ම බොනවා. දැන් මෙයා මේකේ සෑහෙන දුක් විඳලා ඔන්නේ අමාරුවෙන් ඒකින් ඈතර වෙන්න බලනවා. ඈතර වෙන්න බලලා ඔන්න වැටෙනවා. එයා ආපහු වැටෙනවා. මොකේද ඒ වැටෙන්නේ? උණු අලු තියෙන නිරේට. ඒකට කියන්නේ කුක්කුල නිරේ. අරක ගූත නිරේ. මේක කුක්කුල දැන් මහා නිරේට මේ යන හැටි. ඔන්න ඊළඟට මෙයාව ඇදලා දානවා ගිහිල්ලා නිරිපාලය විසින් ඔබ අහලා ඇති ඊ නිරේ තියෙනවා ගස් జాතියක්. මොනවද ඒවට කියන්නේ? මම ඉස්සර හිතුවේ මේ ධර්මයේ කියවන්න ඉස්සර මං හිතුවේ මේව කතන්දර වෙන්නේ ඇති. මේ කවුරු හරි හදපුවා වෙන්නේ නැති බය කරන්න කියලා. නමුත් බුද්ධ දේශනාවක් හිටිට තියෙන එකට මම සැකහැරලා තේරුම් ගත්ත මේක නම් බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් තමයි කියලා. ඉතින් මේකේ තියෙනවා කටු ඉඹුල. කටු ඉඹුල කියන්නේ මේ කටු තියෙන ගිනිගත්තු ගහක්. ඒ ගහේ නගනවා. ඊට පස්සේ ඒ ගහෙන් නගලා මේකෙන් යන්තම් ඒ ගස් වලින් ගහින් ගහට පැනගෙන ගිහිල්ලා ඔන්නේ වැටෙනවා ඊට පස්සේ කැලෑවකට. දැන් මෙයා කැලෑවි දුවනවා. දුවනකොට ඒ කැලෑවේ ගස් ඒකට කියන අසිපත් වනය. අසිපත් වනය කියලා කියන්නේ මේ ඒ ගස්වල තියෙන කොළ කඩුව වගේ දෙපැත්තක පෙන කොළ. දැන් මෙයා ඒ වනයේට වැටුණා විතරයි ඒ කොළ ඔක්කොම හෙලවිලා මෙයාගේ ඇඟට වැටෙනවා. වැටෙනකොට නාහේ කපාගෙන යනවා, අතපය කපාගෙන යනවා, ඔළුව කපාගෙන යනවා. දැන් මෙයා මේ වනේ දුවනවා බේරෙන්න. දුවලා ඔන්න බේරෙන්න යනකොට ඔන්න ගඟක් හම්බ වෙනවා. මෙයා පයින්ව ගඟට. පැන්නාම ගඟේ තියෙන ලුණු වතුර. ලුණු වතුරේ තැම්බි ඉන්නකොට ඔන්න අර යම පල්ලු ඇවිල්ලා කුකු දාලා අර මාළුන් ඇදලා ගන්නවා වගේ කුකු දාලා ඇදලා ගන්නවා. ඇදලා අරගෙන අහනවා උඹට මොනවද ඕන? ඇහුවාම එයා කියනවා අනේ ස්වාමීනි මට බඩගිනි. කිව්වම හිටපන් කියලා මොකද කරන්නේ? අර යකඩ කොක්කින් කට ඇරලා ගිනි ගුලියක් දානවලු. එතකොට දානකටම තොලුත් පිච්චිලා, කටත් පිච්චිලා, උගුරත් පිච්චිලා, මේ සම්පූර්ණ උගුරු දණ්ඩත් පිච්චිලා, බොකු බඩවැල් ඔක්කොම පිච්චිලා එවලෙම පිටිපස්සේ යනවා. මේ විදිහට ගිනි ගුලි දැම්මට පස්සේ ඔන්න තව කොටසක් මෙයාව ආයෙ අදගෙන යනවා. ඊට පස්සේ එක්කගෙන ගිහිල්ලා අහනවා ආයන යම පල්ලු අහනවා උඹට මොනවද ඕන? මෙයා කියනවා අනේ මට පිපාසයි. කිව්වා මොකද කරන්නේ? ආයෙත් අර යකඩ කොකු වලින් කට අරිනවා. ඇරලා ඉවර වෙලා ලෝදීවක් කරනවා.
වැක්කිරුවට පස්සේ බඩබුකුවල් ලොක්කෝම පිච්චීගෙන ගිහිල්ලා පිටිපස්සෙන් යනවා. නිර්පාලකෝ යමපල්ල මොකද කරන්නේ ඊට පස්සේ ආයමත් ඒව ඇදගෙන ගිහිල්ලා ආයමත් අර මහනිරේ කිව්ව අර යකඩ බිත්ති හතරක් තියෙන යටින් වහලා උඩින් වහලා තියෙන අයකට ආයමත් ගිහලා දානවා කියලා තියෙනවා. කියන මහණෙනි යම රජුරවන්ටත් මේව හිතුණා කියනවා. මොකද්ද? අනේ මේ සත්වයෝ අකුසල් කළා, පව් කරලා මේ නොඒකාකාර කර්මානුරූපව දුක් විඳිනවා. අනේ මට මේ යම රජුරු තනතුරෙන් මම නිදහස් වෙලා මට මනුස්ස ලෝකෙ උපදින්න තියෙනවා නම් කොච්චර දෙයක්ද? මට මනුස්ස ලෝකෙ ඉපදිලා තථාගත අරහත් සම්බුදුරජාණන් වහන්සේ නමක් මුණ ගැහෙන්න තියෙනවා නම් කොච්චර දෙයක්ද? අනේ බුදුරජාණන් වහන්සේ මට ධර්මයේ දේශනා කරනවා නම් ඒ ධර්මයේ මමත් අවබෝධ කරගන්නවා නම් මට කොයිතරම් දෙයක්ද කියලා මහන්නේ යම රජුරවන්ට හිතුණා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා සංකෝපන අහං භික්කවේ පින්වත් මහණනි මේ කාරණාවල් නාඤ්ඤස්ස සමනස්සවා බ්‍රාහ්මනස්සවා සුත්තවදයි මම කාදින්වත් අහලා කිව්ව නෙවෙයි මේ අපිච්ච යදේව මේ සාමඤ්ඤාත මමම අවබෝධ කරගත්තු දේවල් සාමන් දිට්ඨං මම දැකපු දේවල් සාමං විදිතම් මට ප්‍රත්‍යක්ෂ දේවල් තමේ වාහන් වදයි මම ඔබට මේ ඒකයි කිව්වේ කියනවා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ බුදු නුවණින් ඔය නිරේ ගැන දැක්කා.